මල්ලි දාන්න දැන් ඕක. මල්ලි දැන් ඕක තියන්නකෝ. කොළඹ වහන්නකෝ. අත්තම්මා මම පොල් ටික ගන්නම්. එහෙනම් දීදලා ගා ගන්නකො පොල් ටික. වැඩ කියන්නකෝ. එහෙනම් කොදින්ටකෝ මං ගාන්ට. අනේ එක බලන්න චූටි පුතේ. අත්තම්ම තව මදි. එහෙනම් ඉන්දර හරි ගස්සන්නකෝ. දෙකේ. දෙකම දෙක. කොහොමද චූටි මල්ලි? Okay. මෙහෙම බටවයින් අපි මෙතන දාලා මෙතන එකක් තියෙනවා මෙතන දෙකක් තියලා අය අපි මෙතන තියලා මෙතන දෙකම තියලා මෙතන එකක් තියලා මෙතන දෙක තියලා මෙතන එක තියලා ආය අනිත් පැත්තට ආය දෙකක් තියලා ආය එකක් තියලා ආය දෙකක් තියලා ආය දෙකක් තියලා ගාලා අරගෙන එක කකුල තියලා යන්න ඕනේ. එන්න කිසිම පොඩි මල්ලි. එකක් දැන් දෙක උඩට දැන් ආයෙත් එක කකුලක් තියලා දෙකක් චූටි දුවට කියද්දාන කොමිනෝ කරන්න පමණ කොලා එක්කනේ මාළි පස්සේ දාමු මම පස්සේ දාමු මේ ඉස්සෙල්ලා දාමු තව ටිකක් දාන්න මේ මාතරා චුට්ට දාන්න ඊට පස්සේ දොඩල් වගේ එම මේ චුට්ට අතලා දාන්න මම
දොඩ. ඇත්තම්මා ඇති පුතේ. මල්ලි ඒක අර හෙන්දි යන්නකෝ. චූටි දෝනේ බලන්නකෝ අලේක තැම්බිලාද කියලා. මේක දැන් ඇති පුතේ. අලේක බලන්න. අත්තා මේ තැම්බිලා එහෙනම් බීප කියමු නේද දෝනි? මන්ද යන්නද? ඔයාගේ අත පිටේ දාත්තම්ම ගන්න. මම කොල්ල දැක්කද නෙගිට්ටුවත් තමයි යන්කෝ. අපි බලන්න. මේ බලන්න. ඕයි. අත්තා තම්මා. චූටි පුතේ මේකට සුද්ධ කරලා දාන්නකෝ අත්තම්මා. ගම්මිරි සමරයන් එක. මං අද සුද්ධ කරා. අපි අල ටික සුද්ධ කරලා ඉවරයි. ඉන්න දෝනි මම මේ ටික අඹරන එනකන් ඔය ටික පොඩි කරන්නකෝ. හා තම්මා. මල්ලි හොදගත්ත නේද මේක නන්න? දැන් හොදගත්ත නේද? දෝනි දෙන්නකෝ අල ටික. අල ටික දාන්නකෝ අත්තම්. දැන් ඇති පුතේ ගමු. අත්තම්මා. ඇති නේද අත්තම්මා? දැන් ඔක්කොම එන්න මෙතන රොටි හදන්න අපි. අත්තම්මා අපි අත හොදන් එන්න. අපි අත හොදන් එන්න. අත්තම්මා ඕක හදන හැටි අපිටත් කියලා දෙන්නකෝ.
ඉන්නකො බලාගෙන. අත්තම්මා අපිටත් ගුලි දෙන්නකෝ. අත්තම්මා මේ හත්තිද? තව තුනි කර. මල්ලි අතවත් පිච්චෙයි. හරිනේ. අපි ලිපත් ඇවිලුවා. Anggot puja kata. Ini mau bahasa apa? දෝනි අරකට පොල් තේ ටිකක් ගාලා උක බබලට දාන්න. අත්තම්මා මේක දැන් මෙතනින්ද යන්නද? අනිත් පැත්ත දාලා බලන්නකො කර වෙලාද කියලා. දෝනි දැන් ඇද්ද කියලා බලන්න. ඇති අත්තම්මා. එහෙනම් මේ කෙල කොලේට දාන්නකො. කබලට දාන්න. දාන්න අද්දකම හැලී එහෙමයි ඔය. දුමෙන් ඔක්කොදේ. එපා මල්ලි පුම්බන්ඩුවා දැන් තියෙන ගෙදර නැතිවලා නේද? ඒ පැත්ත කරුණා නෑනේ. උඹ පැය කාලෙ විතර කියන්නේ. ඒ ටික හිට. Oh, ini pacar muda mai. Jadi, gini dia kakak. Ini betul. Anya. Anya.
Bang iwrayne. Ini ginder dari deh. Lihat keren. Boleh. Butuh dengan perhatiannya. Oke. Thank you.